රටේ ජනතාව ජීවත් වෙන්න බැරි තරමටම අසරණ තත්ත්වයට පත් වෙලා තියෙනවා. අපි දන්නවා මේ මොහොත වෙනකොට ආණ්ඩුව කෙකරගාමින් සිටින්නේ විදුලි බිල වැඩි කිරීම සඳහා. ආණ්ඩුව උත්තරේ හැටියට මේකට තෝරලා තියෙන්නේ ඕස්ට්‍රේලියාවේ මූල්‍ය චෞරයෙක් බවට පත් වෙච්ච, සූදු අන්තුවෙක් බවට පත් වෙච්ච ජේම්ස් හැකර්ලා වගේ පුද්ගලයෝ මේ රටට ගෙනල්ලා මේ රටේ ආර්ථිකය සම්පූර්ණයෙන්ම සූදු අන්තුවන්ගේ ආර්ථිකයක් බවට පත් කිරීම සඳහා දැන් වැඩ කටයුතු කරමින් සිටිනවා. මේ සියල්ලටම වන්දි ගෙවන්න වෙලා තියෙන්නේ මේ රටේ ජනතාවට.